ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ අලුත් සියලු දෙනාම SL Tech හගේන තවත් එක අලුත් වීඩියෝ එකකට හොඳයි යාළුවනේ. ඉතින් ඔයා thumbnail එකේ දකින්න ඇති. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ ඉතින් අපි Android phone පාවිච්චි කරාට ඉතින් අපි නිතරම පාවිච්චි වෙන්නේ නැති අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙන settings කීපයක් මේ Android phone එක ඇතුලේ අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් settings මොනවද අපිට මේ settings on කරගත්තොත් අපිට මේ වගේ තියෙන ලාභ ප්‍රයෝජන මොනවද වාසි මොනවද කියලා තමයි අපි අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ. හොඳයි යාළුවනේ, ඉතින් මුලින්ම වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා පොඩි ඉල්ලීමක් කරනවා. Android phone එකේ අපිට බලා ගන්න හම්බ වෙනවා accessibility කියලා option එකක් තියෙනවා. ඉතින් settings යටතේ ඉතින් අපි phone එකේ settings කියන option එක ගමු මුලින්ම. තව දෙයක් මතක් කරන්න ඕනේ. ඉතින් ඔයාගේ phone එකේ හදිස්සියේ හරි accessibility කියලා option එකක් තිබ්බේ නැත්නම් ඔයාගේ phone එකේ ඇති advanced settings කියලා option එකක්. ඉතින් මේ advanced settings කියන option එක යටතේ මේ accessibility කියන option එක යටතේ තියෙන සියලුම දේවල් තියෙනවා. මොඩල් එකත් එක්ක phone වර්ගෙත් එක්ක මේ accessibility කියන එක නැතුව advanced settings කියලා පෙන්නන්නත් ඉඩ තියෙනවා accessibility කියන එක වෙනුවට. හොඳයි යාළුවනේ, මම accessibility එක open කරගන්න. දැන් අපිට මුලින්ම බලා ගන්න හැමන ඔඩින්ම vision කියලා option එකක් තියෙනවා. ඉතින් මේ vision කියන option එක මම open කරගන්න. ඊට පස්සේ අපිට මෙතනින් අදගත් වෙන දේවල් විතරක් මම කියන්න වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා. ඉතින් අපිට මෙතන තියෙනවා message call voice notification කියලා. ඉතින් අපිට මේක on කරගන්න පුළුවන්. ඉතින් මේක on කරගත්තාට පස්සේ ඔයා මේකෙන් අපිට තියෙන වාසිය තමයි ඔයා phone එක පැත්තක තියලා ඔයා මොකක් හරි වැඩක් කර ඉන්නවා නම් ඔයාට මේ කෝල් එක එන්නේ කාගෙන්ද, ඒ වගේම එන නම්බරේ මොකද්ද, එයාගේ විස්තර ටික voice notification එකක් කරා ඔයාට දැනුම් දෙනවා ෆෝන් එකෙන් කියවන්න පටන් ගන්නවා. මේකට කැමති ලැන්ග්වේජ් එකක් ඇඩ් කරගන්නත් පුළුවන්. ඉතින් අපිට තියෙන මේ ෆොටෝ දෙක ටික් එකක් දාලා ඉතින් මේ යටින් තියෙනවා message call voice notification language කියලා. ඉතින් අපි ඒක ඕපන් කරගත්තාට පස්සේ ඔයාගේ තියෙන කීබෝඩ් එකෙන් අපිට ඕනම් භාෂාවක් තෝරගන්න පුළුවන්. ඒ වගේම Google වගේ තියෙනවා නම් Google Gboard වගේ තියෙනවා නම් අපිට පුළුවන් language කියන කොටස ගත්තට පස්සේ අපිට සිංහල language එකක් වුණත් මෙතනට add කරගන්න පුළුවන්. ඉතින් මෙතන ශ්‍රී ලංකා කියලා අපිට මෙහෙම දාගන්න පුළුවන්. ඉතින් මම මේක මට අවශ්‍ය නැති නිසා මම off කරගන්නම්. හතරෙන් තැන තියෙන touch on කියලා option එකක්. එතන තියෙන switch එකත් අපි මෙහෙම on කරගත්තාට පස්සේ අපිට switch එක on කරලා ඉවරලා අපි මේ touch එක උඩ එකපාරක් දෙපාරක් විතර මෙහෙම ටච් කරද්දී අපිට පේනවා ටච් එක zoom වෙනවා. ඉතින් අපිට ෆෝන් එකේ ටච් එක කිසිම හේතුවක් නිසා zoom කරන්න බෑ. නමුත් මෙතන මේක හරහා අපිට මේ ටච් එක අවශ්‍ය ප්‍රමාණයට zoom කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ ටච් එක උතන හරිය වැඩ කරන්නේ නැත්නම් තියෙනවා නම් අන්න ඒ වගේ වෙලාවටත් මේක මේ ඔප්ෂන් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඩබල් ක්ලික් කරාට පස්සේ එහෙම නැත්නම් බෑක් කරාට පස්සේ අපිට ඉතින් අයින් වෙන්න පුළුවන්. ඒ වගේම අපිට තව බලා ගන්න හම්බ වෙනවා මෙතන තියෙනවා color filter කියලා. අපි මේ අපි එකත් on කරලා බලමු. on කරලා අපිට මේ color filter කියන කොට එකපාරක් ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ option තුනක් දීලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා අපිට මාරු කරාට පස්සේ ඔයාලට පේන ඇති උඩ මේ bar එකේ color එක වෙනස් වෙනවා. ඒ වගේම සම්පූර්ණ මේ අපේ app වල හිටන්ම color එක වෙනස් වෙනවා. ඒ වගේම මේකේ එච්චර තද light එකක් එන්නේ නැහැ. light එළියක් වදින්නේ නැහැ. ඉතින් මේකට ඇස් වලට වගේ අපිට ගොඩක් වැදගත් වෙනවා මේක on කරගත්තොත් අපේ ඇස් දුපාට එළිය පොඩ්ඩක් අඩු කරලා තමයි මේකෙන් දෙන්නේ. අපි මේවා මාරු කරගත්තාට පස්සේ ඉතින් මේක ඔයාලට ඕන නම් පුළුවන් නම් on කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේක off කරගන්නම්. මෙතනින් ගන්න තියෙන මේ ටික විතරයි. බලමු ඊළඟ option එක මොකක්ද කියන්නේ. ඊළඟට අපිට මේ දෙවෙනියට තියෙන එක ගත්තාට පස්සේ අපිට තියෙනවා මෙතන flash alert කියලා option එකක් බලා ගන්න හම්බුනා. ඉතින් මේ flash alert කියලා හඳුන්වන්නේ ඔයාලට call එකක් හරි message එකක් හරි එනවා නම් ඔයා මේක on කරලා තියෙනවා නම් ඔයාගේ flash එකේ දෙපාරක් තුන් පාරක් නිමිනිපත් වෙන්න ගන්නවා. මම හිතනවා ඒකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම අපිට මෙතන තියෙනවා sound balance කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ hand free දෙක එහෙම නැත්නම් headset එක on එකට සම්බන්ධ කරාට පස්සේ ඔයාගේ headset එකේ sound අඩු වැඩි වෙලා ඇහෙනවා නම් එක කනකට sound high එකෙන් ඇහෙනවා නම් අනිත් කනට sound එක අඩුවෙන් ඇහෙනවා නම් ඔයාලට පුළුවන් මෙතනින් sound balance කරගන්න. මෙහෙම තියෙනවා කියන්නේ මේ left කියන පැත්තට sound එක ගොඩක් අඩුවෙන් ඇහෙන, right කියන පැත්තට ගොඩක් වැඩියෙන් ඇහෙනවා. අපිට දැන් තියෙන මේක මේ හරි මැදට ගෙනින් නවත්තන්න. ඊට පස්සේ මේ දෙපැත්තේ sound එක balance වෙනවා. ඉතින් මම හිතනවා ඒකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. අර ඊළඟ option එක මොකක්ද කියන්නේ? අපිට මෙතන තියෙනවා select to speaker කියලා option එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපිට ඒකත් on කරගන්න පුළුවන් මෙන්න මෙහෙම. ඉතින් මේ select to speaker කියන එකට ගිහිල්ලා
මේ උඩින් තියෙන ස්විච් එක ඔන් කරාට පස්සේ වගේ පොප් අප් වින්ඩෝ එකකින් මැසේජ් එකක් අපිට පේනවා. ඉතින් අපි මේක ඕකේ කරාට පස්සේ හොඳයි යාළුවනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ජයකන්න එකක් අපිට මතුවුණා. ඉතින් මේක තමයි අපි ස්පීකර් එක කියලා හඳුන්වන්නේ. ඉතින් මෙයාට වෙබ්සයිට් වගේ දේවල් කියවීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙයාට සිංහල භාෂාවෙමුත් කතා කරන හැකියාව තියෙනවා. ඉතින් මේ ෆොටෝ ස්කෑන් වගේ දේවල් නම් මේකෙන් කරන්න බෑ. ඉතින් අපි බලමු කොහොමද මෙයාට කියලා. අපි මේ මොකක් හරි මැසේජ් එකක් හරි මොකක් හරි එකක් අපි කියව ගන්න කියන්නේ අපිට තියෙන මේ මැසේජ් අයිකන් එක උඩ එකපාරක් ටච් කරන්න. ටච් කරාට පස්සේ අපිට පුළුවන් මැසේජ් අයිකන් එක උඩ එකපාරක් ටච් කරලා අපි කියවන්න ඕනේ උඩ ටච් කරලා පොඩ්ඩක් පැත්තට ඇදලා පස්සේ ඒක මාක් වෙනවා. ඒ මාක් වුණාට පස්සේ ඇදලා අපි ඒක අතහැරියට පස්සේ මෙයා ඒක සම්පූර්ණයෙන්ම කියවන්න පටන් ගන්නවා. ඉතින් මම දැන් අප බලමු මෙයා මේක කියවයිද කියලා හරියටම. හොඳයි යාළුවනේ. ඉතින් ඔයාලට ඇහෙන්න ඇති මෙයා මේ කියවනවා. ඒ වගේම මැසේජ් එකක් මෙයාට කියවන්න දීලා බලමු. ඉතින් මම ඩයලොග් එකකින් ඒ මැසේජ් එකක් තියෙනවා මේ රින්ග්ටෝන් එක ඩවුන්ලෝඩ් කරන්න කියලා. ඉතින් මේකෙන්දිත් අපිට තියෙන්නේ මේ වගේ මෙයාගේ අයිකන් එක උඩ ටච් කරලා අපිට මේක අදලා අතාරින්න තමයි තියෙන්නේ. හොඳයි යාළුවනේ. ඉතින් ඔයාලට ඇහෙන්න ඇති මෙයා දැන් මේ කියවි සිංහල මැසේජ් එකක්. ඉතින් මෙයා මේක කියවි සිංහල භාෂාවෙන්මයි. ඉතින් අපිට කිසිම ගැටලුවක් නැතුව මැසේජ් එකක් වෙබ්සයිට් එකක් වුණත් මෙයා මේක හරහා මේ ස්පීකර් එක හරහා අපිට කියව ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මෙයා කියවන ස්පීඩ් එක වැඩි කරගන්න ඕන නම් වේගය අඩු වැඩි කරගන්න ඕන නම් අපිට තියෙන මේ ස්පීකර් එක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ මේ දනරින කියන කොටස් දෙක උඩ ටච් කරලා අපිට පුළුවන් මෙයාගේ ස්පීඩ් එක හදාගන්න. හොඳයි යාළුවනේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් වීඩියෝ එක හොඳ කරලා කමෙන්ට් කරලා වීඩියෝ එක ෂෙයා කරලා ඒ වගේම මේ තියෙන මගේ සෝෂල් මීඩියා ෆලෝ කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලාත් මම ඔයාලට පොඩි ඉල්ලීමක් කරනවා. හොඳයි යාළුවනේ. අපි නැවතත් හමු වෙමු මේ වගේ අලුත්